ආයිබෝන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකෙන් තවත් වීඩියෝ එකකට. ඉතින් අද මම unbox කරන්න හිතුවේ Acer Aspire3 A315 කියන laptop එක. ඉතින් අපි වැඩි කතා බහක් නොකර අපි යමු unboxing එකට. ඉතින් මම මෙන්න මේ විදිහට මේ box එක open කරගන්නවා. මම මේ විදිහට මේ cello tape එක කපාගෙන මේ box එක open කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට open කරගත්තම මේ box එක ඇතුලේ අපිට තවත් box එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ box එකේ Intel කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේ මෙහා පැත්තෙන් Acer කියන logo එක සඳහන් කරලා තියෙනවා. හරි, එහෙමනම් අපි මේ බොක්ස් එකත් එලියට අරගෙන බලමු. ඉතින් මේ box එක එළියට ගත්තම වලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ box එකේ යට මෙන්න මේ විදිහට image එකක් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට උඩින් Acer කියන logo එක අපිට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ box එකේ ඉදිරිපස පෙන්වීමෙන් අපිට මේ පමණයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ box එකේ side එකේ අපිට මෙන්න මේ විදිහට barcodes කීපයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ box එකේ මේ sticker එක උඩ අපිට Aspire 3 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තවත් certifications කීපයක්ම අපිට මේ label එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ box එකේ අනිත් side එක ඔයාලට පේනවා ඇති Acer කියන logo එක ඉතා ලොකුවට මේ box එකේ මැද්දෙන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තවත් certifications කීපයක්ම අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ අනිත් side එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා Aspire 3 කියලා උඩින්ම සඳහන් වෙනවා. ඒ වගේම මේකේ serial numbers වගේ දේවල් සඳහන් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ laptop එකේ ප්‍රධාන features කීපයක් අපිට සඳහන් කරලා තියෙනවා. එහෙමනම් අපි බලමු මේ box එකත් unbox කරලා මේ box එක ඇතුලේ අපිට මොනවද මම මෙන්න මේ විදිහට මේ box එකත් unbox කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙතන උඩ seal එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ seal එකත් open කරගෙන මම මේ box එක unbox කරනවා. ඉතින් unbox කරාම ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේ box එකේ ඇතුළ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඔයාලට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙනවා paperworks කීපයක්. ඒ වගේම අපේ laptop එකේ වගේ මෙහා පැත්තෙන් අපේ charging cables වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ පේන්නේ මේ laptop එකේ manual එක. ඔයාලට පේන Acer Aspire 3 කියලා සඳහන් කරලා තියෙනවා. වගේ laptop එකේ image එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා තවත් paperworks කීපයක්ම. ඔයාලට පේනවා ඇති මේකේ instructions වගේ දේවල් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ hardware software information වගේ දේවල් මේක සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක පොලිතින් එකකින් cover කරලා තියෙන්නේ. ඉතින් මම දැන් ඒක open කරගන්න යන්නේ නැහැ. මම මේකත් ටිකකට පැත්තකින් තියාගන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ එහා පැත්තේ කොනේ බලා ගන්න පුළුවන් පොඩි box එකක් වගේ කෑල්ලක් තියෙනවා. ඉතින් ගන්න ඒකේ තමයි අපිට අපේ charging dock එක එහෙම නැත්නම් charging adapter එක වගේම මේකේ cable එක charging cable එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේ පේන්නේ සුපුරුදු වර්ගයේ laptop එකේ charging cable එක. ඒ වගේම මේ පේන්නේ charging adapter එක. ඉතින් මෙන්න මේ දේවල් තමයි ප්‍රධාන වශයෙන් මේ එහා පැත්තේ තියෙන පොඩි box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් දැන් අපි බලමු අපිට අපේ laptop එක කොයි වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපිට අපේ මේ laptop එක මේ box එක ඇතුලේ තියෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ දෙපැත්තේ තියෙන ආවරණ දෙක ඉවත් කරගන්නවා මෙන්න මේ ආකාරයට. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක සුදු පාට බෑග් එකක් ඇතුලේ තමයි අපිට අපේ laptop එක එවලා තියෙන්නේ. ඉතින් මම laptop එක මේ බෑග් එකෙන් එළියට අරගත්තම
ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ලැප්ටොප් එක බලා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති Acer කියන logo එක ලැප්ටොප් එකේ මැද සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ලැප්ටොප් එක අපි දැන් ඕපන් කරගෙන බලමු. මම මෙන්න මේ විදිහට ලැප්ටොප් එක ඕපන් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේකේ ටච් පෑඩ් එකටයි කීපෑඩ් එකටයි තවත් කවර් එකක් භාවිතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති Acer කියන logo එක එතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට මේකේ resolution 180 HD කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපේ connection වර්ග කීපයකුත් මේ ලැප් එකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන Nvidia වගේම Intel කියලාත් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ලැප්ටොප් එකේ ගොඩක්ම හොඳ ප්‍රීමියම් ඩිසයින් එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට මේ ලැප්ටොප් එකට මෙන්න මේ ආකාරයේ බෑක්පැක් එකක් ලැබිලා තියෙනවා. ඉතින් බෑක්පැක් එකේ උඩ Acer කියන logo එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් strong බෑක්පැක් එකක් තමයි අපිට මේ ලැප්ටොප් එකට ලැබිලා තියෙන්නේ. අපේ ලැප්ටොප් එකේ එහා මෙහා අරන් යද්දි ගොඩක්ම පහසු වෙන ආකාරයට ගොඩක්ම පහසු වෙන ඩිසයින් එකකට මේ බෑක්පැක් එක සකස් කරලා තියෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී අරගෙන ආවේ ඔයාලට මේ Acer Aspire3 A315 කියන ලැප්ටොප් එකේ අන්බොක්සිං එක. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම මේ ලැප්ටොප් එකේ ෆුල් රිවිව් එක අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රට subscribe button එක වලට හැපෙතෙන් එන bell icon එක ගමන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් ඔයාලා ගාඩන් notification එක ඔස්සේ ගෙන්න ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.